ආයුබෝවන් අපි අද රසට පොල් රොටි හදමු. අපි බලමු මොනවද මුලින්ම අවශ්‍ය වෙන්නේ කියලා. පාන් පිටි කෝප්ප 4යි, පොල් කෝප්ප 4යි, පාන් පිටි පොළුයි සමසමව ගන්න. එතකොට රසට රොටි එක හදා ගන්න පුළුවන්. ඊට අමතරව ඇල් වතුර, බිත්තරයක් මම අරන් තියනවා මෙතන පොල් වතුර කෝප් එකක්. ඔයගොල්ලෝ මේක ඇත්තටම දානවා නම් ගොඩක් හොඳයි. මේ පොල් වතුර නැතත් පොල් වතුර වලින් විතරක් වුණත් හදා ගන්න පුළුවන්. පොල් වතුර දැම්මත් ගොඩක් රසයි. ඊට අමතරව ලුණු. දැන් අපි බලමු පිටි එක අනාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි අනාගන්න බෝල් එකට පොල් ටික දාගනිමු. ඊට පස්සේ පාන් පිටි ටික, ඊට පස්සේ අපි ලුණු ඕගොල්ලන්ගේ රස අනුව දාගන්න. ඊට පස්සේ අපි මේක හොඳට කවලම් කරගනිමු මේ විදියට. මොකද ලුණු ටික හොඳට පිටි වලට යන්න ඕනේ හින්දා. රොටි එකට අවශ්‍ය ලුණු ප්‍රමාණය මේ වෙලාවේ තමයි අපි බලා ගන්න ඕන. මට තව ලුණු ටිකක් මදි මම දාගන්න. මේ පිට ප්‍රමාණයට ලුණු ඇති. දැන් අපි බිත්තරේ බීට් කරලා මේකට දාගනිමු. මේ විදිහට බිත්තරේ හොඳට ගෑරුපුවකින් බීට් කරලා පිටි මිශ්‍රණයට අපි දාගනිමු. ඇත්තටම බිත්තරෙත් ඕගොල්ලන්ට අවශ්‍ය නැත්නම් නොදා ඉන්න පුළුවන්. බිත්තරෙත් දැම්මම ගොඩක් රසයි. දැන් අපි පොල් වතුර කෝප්පේ මේකට දාගනිමු. හොඳට කවලම් කරගන්න. හොඳට අත හොදලා පිටි එක අනන්න. දැන් අපි වතුර චුට්ට දාලා පිටි එක අනාගනිමු. අතේ ඇලෙන්නේ නැති ගාන වෙනකම් පිටි එක අනා ගන්න ඕන. ගොඩක් වතුර එක සැරේ දාන්න එපා. පොඩ දාලා අනා ගන්න. මට නම් මේ දාපු වතුර ප්‍රමාණය ඇති වුණා මේ විදියට හදාගන්න බෝලේ. මේ බලන්න. දැන් අතේ ඇලෙන්නේ නැති ගානට මේ විදියට පිටි ගුලිය හදාගත්තා. මේ දැන් බෝලයක් වගේ මේක හදාගන්න පුළුවන්. දැන් අපි මේක ඇනිලා ඇති. ඔයගොල්ලෝ විනාඩි 5-10ක් මේ විදියට අනා ගන්න. ඊට පස්සේ අපි අතේ තෙල් ටිකක් ගාලා මේ බෝලෙට වදින විදිහට තෙල් ටික ගාලා මේක අපි පැය භාගයක් විතර වගේ තියෙන්න අරින්න. තියලා ඊට පස්සේ අපි රොටි ටික පුච්ච ගනිමු. ඕගොල්ලන්ට පිටි අනද්දි හදිසියෙවත් වතුර වැඩි වුණොත් තව පිටි ටිකක් දාලා අනා ගන්න. දැන් මම රොටි හදන තැටිය රත් වෙන්න දාලා තින්නේ. දැන් අපි බලමු රොටි එක හදාගන්න විදිය. ඉස්සෙල්ලම අතේ තෙල් ටිකක් ගාලා පොඩි බෝලයක් කඩාගෙන ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණය හැටියට බෝලයක් කඩාගන්න. අපේ ගෙදර අය කැමති පොඩි රොටි වලට ඒකින්ද මම හදන්නේ පොඩි රොටි. ඔයගොල්ලන් කැමති ප්‍රමාණය සයිස් එකකට රොටි හදාගන්න. මේ විදිහට ලස්සනට රවුමට තලා ගන්න. දැන් අපි මේක රොටි තැටියට දාගනිමු. දැන් මේ තැටිය රත් වෙන දාලා තියන්නේ. දැන් අපි රොටිය මේකට දාගනිමු. දැන් අපි මේ විදියට ගලවලා තැටියට දාගන්න. ඔයගොල්ලෝ ලිපේ ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. නැත්තම් රොටිය කළු වේවි, පිටි ටික තැම්බෙන්නේ නැතුව. ඒකින්ද ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයෙන් තියාගෙන රොටිය තම්බ ගන්න. දැන් මේ බලන්න රොටියේ පාට වෙනස් වෙගෙන එනවා තැම්පිලා. දැන් අපි මේක අනිත් පැත්ත දාගනිමු.
මේ පැත්ත දාලා රොටිය පුච්ච ගන්න. මේ විදිහට දෙපැත්ත දදා රොටිය පුච්ච ගන්න. කළු කරගන්න නැතුව පුච්ච ගන්න. දැන් මේ රොටිය විනාඩියක් විතර තිබ්බා. අපි දැන් අනිත් පැත්ත හරවගනිමු. මේ බලන්න ලස්සනට රන්වන් පාටට මේක පිච්චිලා තිනවා. අපි අනිත් පැත්තට මේ විදිහටම පුච්ච ගනිමු. කළු කරගන්න නැතුව. දැන් අපි ආයෙ අනිත් පැත්ත හරවගනිමු. දැන් හොඳට රොටි සුවඳ එනවා. දැන් මේ රොටිය ඇති පිච්චිලා ඇති. මේ බලන්න දෙපැත්ත හොඳට ලස්සනට රන්වන් පාටට තියෙනවා. දැන් අපි මේ රොටිය බාගනිමු. මේ විදිහට ඕගොල්ලෝ අනිත් රොටි ටිකත් මේ විදිහටම හදාගන්න. එහෙනම් ඕගොල්ලෝ මේ විදිහට පොල් රොටි හදලා රස බලන්න. මම ආයෙත් රස කෑමක් අරගෙන එන්නම්. සුබ දවසක්.